Hello guys, welcome back to my YouTube channel. අද මම අරගෙන ආවේ සිංහල අච්චාරුවක් හදන විදිහ. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. අබ සෝදලා පෙඟෙන්න තියලා වේලගන්න. අච්චාරුව හදාගන්න අවශ්‍ය ප්‍රමාණයට ලූණු සුද්ද කරගන්න. ඊට පස්සේ අමු ගස්ලොඹු ගෙඩියක් අරගෙන හීනියට කපා ගන්න ඕන. ඒ වගේම අමු මිරිස් දෙකට කපා ගන්න මැදින් වෙන් කරගන්නේ නැතුව මේ ටික පැත්තකින් තියාගන්න. අච්චාරුව රස කරන මිශ්‍රණය හදාගමු. ඒකට අපි ඉස්සෙල්ලා වේලපු අබ ටිකට විනාකිරි කහයි දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ ඒක වෙනම භාජනයකට දාගන්න. නැවතත් ඉඟුරු, සුදු ලූණු, ලුණු, විනාකිරි දාලා බ්ලෙන්ඩ් කරගන්න. කලින් දාපු භාජනයට මේකත් එකතු කරලා දෙකම හොඳට කවලම් කරගන්න. ඊට පස්සේ මැටි ඇතිලියක් ලිපේ තියලා ඒකට විනාකිරි සහ ලුණු ස්වල්පයක් දාලා කලවම් කරගන්න. ඊට පස්සේ ඒකට අමු මිරිස් ටික දාලා පොඩි වෙලාවක් තම්බ ගන්න. කලින් හදාගත්තු මිශ්‍රණයට තම්බගත්තු මිරිස් ටික දාගන්න. නැවතත් මැටි ඇතිලියක් ලිපේ තියලා විනාකිරි සහ ලුණු දාලා මිරිස් ටික තම්බගත්තු විදිහටම ගස් ලොබු ටිකයි රතු ලූණු ටිකයි දෙකම හොඳට තම්බ ගන්න. අච්චාරු ටික මික්ස් කරගන්න ටිකක් ලොකු භාජනයක් ගන්න. මම ගත්තු භාජනය චුට්ටක් මට මදි වුණා. ඒ හින්දා මම වෙන භාජනයකට අච්චාරු ටික දාලා තමයි මික්ස් කරගත්තේ. මේ වෙද්දි අපේ සිංහල අච්චාරුව හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලත් තාම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ටච් කරන්න..